අද අපේ ඩේටාබේස් මැනේජ්මන්ට් සබ්ජෙක්ට් එකේ ක්වෙස්චන් වීඩියෝ සීරීස් එකේ 19 වෙනි ක්වෙස්චන් සෙට් එක ගැන කතා කරන්න යන්නේ. එහෙනම් අපි බලමු 19 වෙනි ක්වෙස්චන් සෙට් එකේ මොනවද කරන්න තියෙන්නේ කියලා. ක්වෙස්චන් සෙට් 19 එකේ CRO එකත් කලින් ක්වෙස්චන් සෙට් 16 එකේ කතා කරපු එකයි. මේ ක්වෙස්චන් සෙට් එකේ අපිට දීලා තියෙන ක්වෙස්චන්ස් 8ක්. අපිට තියෙන්නේ ඒ ක්වෙස්චන්ස් 8ට queries ලියන්න. එහෙනම් අපි ක්වෙස්චන් සෙට් එක කරන්න පටන් ගමු. හරි අපි මේ ඉන්නේ අපි හදාගත්ත Excel marks db කියන database එක ඇතුලේ අපිට පළවෙනි question එකේ කියනවා අලුතෙන් ළමයි දෙන්නෙක් ඉස්කෝලේට ඇඩ්මිට් වෙලා තියෙනවා ඒ දෙන්නගේ details student table එකට add කරන්න කියලා. මම ඒකට query tab එකට යනවා. ඊට පස්සේ මම මෙතන insert query එකක් ගහනවා. හරි අපි ගොරේ ලියාගත්තා. අපි මේක රන් කරලා බලමු. හරි මම data වලට යනවා. අපි දැන් එඩ් කරගත්ත row එක මෙතනට add වෙලා තියෙනවා. මම ඒ විදිහටම අනිත් එක්කගේ details ටිකත් එඩ් කරගන්නවා. හරි අපි අනිත් එක්කලා තේර් කරගත්තා. ඊළඟට අපිට question 2 එකේ කියනවා stu004 කියන ස්ටුඩන්ට් ගේ last name එක Moses කියලා අප්ඩේට් වෙන්න ඕනේ. අපි ඒකට අදාළ අප්ඩේට් query ලියා ගමු. හරි අපි අප්ඩේට් query ලියා ඉවරයි. අපි run කරලා බලමු දැන්. හරි මෙතන අපේ last name එකේ Moses කියලා අප්ඩේට් වෙලා තියෙනවා. ඊළඟ question 3 එකේ අපිට කියනවා නතාෂා විමලසේන කියන ස්ටුඩන්ට් ගේ contact number එක ඒ දීලා තියෙන number එකට වෙනස් වෙන්න ඕනේ. ඒකට අදාළ අප්ඩේට් query එකත් අපි ලියා ගමු. ඒකට මම මේ අප්ඩේට් query එකම අප්ඩේට් කරගන්න ආපහු. හරි අපි අප්ඩේට් query එක run කරමු දැන්. හරි නතාෂා වෙනසෙන කියන එකගේ මේ content number එක අප්ඩේට් වෙලා තියෙනවා. ඊළඟ question 4 එකේ අපිට කියනවා නතාෂා වෙනසෙන කියන කෙනා වෙන ස්කෝල එකට transfer වුණාලු first term exam එක තියෙන කලින්. ඒ හින්දා අපිට කියනවා එයාව database එකේ remove කරන්න කියලා. අපි ඒකට දාලා delete query එක ලියා ගමු.
හරි අපි ඩිලිට් කෝරිකල් ලියාගෙන ඉවරයි. ඒක රන් කරලා බලමු. හරි අපේ STU10 කියන නතාෂාගේ රෝ එක අයින් වෙලා තියෙනවා දැන්. හරි ඊළඟට අපිට question 5 එකේ කියන ඉස්කෝලේ ඉන්න ස්ටුඩන්ට්ලා ඔක්කොගේම ඩීටේල්ස් ටික හොයන්න කියලා. අපි ඒකට සර්ච් කෝරිකල් ලියගමු. අපි රන් කළ බලන්න අපිට මෙතන ඒ ස්කෝලේ ඉන්න ඔක්කොම ළමයින්ගේ ඩීටේල්ස් ටික පෙන්නනවා. ඊළඟට question 6 එකේ අපිට කියනවා mathematics subject එකේ first term එකේ ළමයින්ගේ ලකුණු ටික හොයන්න කියලා. ඒකටත් අපි search query එකම ලියාගමු. හරි එකට අදාළ සර්ච් query එක ලියාගත්තා. අපි ඒක රන් කරලා බලමු. හරි මෙතන අපිට වෙන්නනවා ඒ මාක්ස් ටික. ඊළඟ question 7 එකේ අපිට කියනවා first term එකේ සිංහල language එකට ළමයි ගත්ත ලකුණු ටික හොයන්න කියලා. ඒකටත් අපි සර්ච් query එකක් ලියාගමු. මම මේකම ඒ question එකටත් අප්ඩේට් කරගන්න. හරි අපි ඒ query එක ලියාගත්තා. අපි රන් කරලා බලමු. හරි මෙතන අපිට පෙන්නනවා සිංහල සබ්ජෙක්ට් එකේ ගත්ත ලකුණු ටික ළමයි. ඊළඟ question 8 එකේ කියන අමන්ත විජේසිංහ වෙන ඉස්කෝලේට ගියාලු ෆස්ට් ටර්ම් එකට කලින්. ඒ හින්දා එයාව ඩේටාබේස් එකෙන් අයින් කරන්න කියලා කියනවා. අපි ඒකට ඩිලීට් query එක ලියාගමු. අපි ඩිලීට් query ලියාගත්තා. අපි ඒක රන් කරලා බලමු. හරි ඒ යට තිබ්බ අමන්තිගේ රෝ එකත් මෙතනින් අයින් වෙලා තියෙනවා. question set 19 එකේ කරන් තියෙන එච්චරයි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු.